RYZEN 7000 build වලට performance series එකේ MSI motherboard review එක. සාදරයෙන් පිළිගන්නවා තවත් interesting video එකකට. ඉතින් අද අපි review කරන්නේ MSI performance segment එකේ series එකේ B650 carbon Wi-Fi motherboard එක. ඉතින් motherboard එකේ features ගොඩක් තියෙනවා. ඒ වගේම performance motherboard එකක් මේ හැම දෙයක් එක්කම. අපි motherboard එක ගැන කතා කරන්න කලින් thank you කියලා කියනවා MSI ශ්‍රී ලංකාවකට. ඒ වගේම ලංකාවේ ප්‍රධාන shops වලින් මේ motherboard එක ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඉතින් shops list එක ඔයාලට ආසන්නම නගරේ මොකද්ද තියෙන shop එක කියලා හොයාගන්න පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් මේ හැම දෙයක් එක්කම MSI brand එකෙන් ඔයා motherboard එකක් තෝරගන්නවා නම් එතනදී ලංකාවේ market එකේ අපිට තියෙනවා segments දෙකක්. මම හිතන්නේ මේකේ උඩම segment එක enthusiast level එක ලංකාවේ මම දැකලා නැහැ. ඉතින් MSI motherboard එකක් ඔයගොල්ලෝ ගන්නවා නම් ඔයාලට තියෙනවා ප්‍රධානම කැටගරි තුනක් high end වලට ආපුවම MEG, MPG සහ MAG විදිහට. ඉතින් මෙතනදී MEG කියලා කියන්නේ enthusiast level එකේ motherboards. මේකේ තමයි features හැම එකක්ම aesthetics ඒ වගේම ඔයාට අවශ්‍ය කරන සහ නොකරන හැම feature එකක්ම වගේ අඩංගු වෙන high end range එක. මේකේ මිල වැඩි. ඒ වගේම ඊට පස්සේ අපිට තියෙනවා MPG එකෙන් අපිට කියන්නේ performance කියන එක. ඉතින් performance mode එකේදී ඔයාට performance, VRM, power මේ හැම දෙයක් ගැනම තමයි focus වෙන්නේ. අර enthusiast level වල තියෙන high end features ටිකක් විතර අඩු වෙලා. ඒ වගේම ලංකාවේ අපිට මිලදී ගන්න තියෙනවා MPG series එක. ඊට පස්සේ තියෙනවා MAG එක. MAG කියලා කියන්නේ arsenal range එක. ඉතින් මෙතනදී MAG යටතේ තවත් නොයෙකුත් brand names එකතු වෙනවා මේ motherboard range එකට. ඉතින් ගොඩක් දෙනකොට afford කරන්න පුළුවන් range එකක් තමයි arsenal series එක කියලා කියන්නේ. ඉතින් MPG එක performance වලට focus කරන ඔයාට ඔයාගේ MSI build එකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් එහෙමනම් මෙතනදී අලුත්ම RYZEN 7000 series වලට තමයි මේ motherboard එක ගැලපෙන්නේ. AMD RYZEN 7000 series එක කියලා කියන්නේ LGA වලට මාරු වෙච්ච එහෙම නැත්නම් PGA CPU එකේ pins තිබිලා ඊට පස්සේ CPU එකේ pins නැති කරපු පළවෙනි range එක AMD series එකේ. ඉතින් මේ motherboard එක අලුත්ම RYZEN 7000 performance build වලට gaming workstation මේවට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි බලමු package එකේ මොනවද තියෙන්නේ. ඒ වගේම මේකේ තියෙන features මොනවද කියලා. ඉතින් අපිට package එකේ motherboard එක තියෙනවා. වගේම අපිට stickers තියෙනවා MSI logo එකත් එක්ක. ඒ වගේම අපේ cable management කරන්න විශේෂයෙන්ම SATA ඒ වගේම RGB වලට Wi-Fi antennas අපිට තියෙනවා. ඒ වගේම SATA cable දෙකක්. තව ARGB extension එකක් අපිට තියෙනවා. quick installation guide එක. M.2 mounts වලට අවශ්‍ය කරන දේවල් ටික මෙතනදී අපිට තියෙනවා. motherboard එකේ අපිට තියෙනවා 8 pin EPS power connectors දෙකක්. ඉතින් මේ හරහා බොහෝ විට අපිට performance motherboard අඳුර ගැනීමේ හැකියාව තියෙනවා. මෙතනදී අපිට CPU එකට යන power එක, ඒ වගේම අපේ powerful graphic card එකක් support කරන්න අවශ්‍ය කරන power එක ලබා ගැනීම තමයි සිද්ධ කරන්නේ. ඉතින් ඔයා පාවිච්චි කරන 4090, 4080 වගේ high end build එකකට උනත් මේ motherboard එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ CPU එක ඔයාට දැනට තියෙන RYZEN 7000 series එකේ extreme level එකේ CPU එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් motherboard එකක් මිලදී ගද්දි අනිවාර්යයෙන්ම මේ ගැන සැලකිලිමත් වෙන්න. 8 pin connectors දෙකක් හරහා power එක ගන්නවා කියන්නේ එතනදී motherboard එකට පුළුවන් වෙනවා support කරන්න දැනට තියෙන උපරිම power distribution levels පාවිච්චි කරන hardware devices. මෙතනදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ heat sinks VRM module cool කරන්න තියෙන heat sinks කොච්චර ලොකුද කියලා. ඉතින් මෙතනදී අපේ motherboard එක ලබා ගන්න power එක CPU එකට අවශ්‍ය කරන ඉතාමත් කෙටි කාලවල මිලි තප්පර වලදී අවශ්‍ය කරන විදිහට power එක control වෙන්න මෙන්න මේ VRM voltage regulator modules වලින්. ඉතින් මෙතනදී අපිට 16 phase
VCO stage එකක් තියෙනවා. මේ හරහා සිද්ධ වෙන්නේ අපේ CPU එක boost performance වලින් වැඩ කරද්දී එහෙම නැත්නම් full stress එකේ වැඩ කරද්දී මේ VRM 16 phase VRM හරහා ඉතාමත් clean power එකක් ලබා දෙන එක. ඉතින් මෙතනදී මේ වගේ motherboard එකක් පාවිච්චි කිරීම හරහා ඔයාගේ system එකේ performance එක උපරිමයටම ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මෙතනදී අපිට බලා ගන්න පුළුවන් AM5 socket එක. ඉතින් AMD සමාගමේ තමන්ගේ RYZEN series එකට වගේම AMD CPUs වල පළවෙනි වතාවට තමයි Threadripper වලින් එහාට ඇවිල්ලා සාමාන්‍ය මාකට් එකට මෙන්න මේ LGA land grid array කියන concept එක එන්නේ. මෙතනදී pins ටික තියෙන්නේ motherboard එකේ socket එකේ processor එකේ අපිට pins බලා ගන්න හැකියාවක් නැහැ. ඉතින් මේ design එකත් එක්ක CPU එක අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව පරිස්සමින් handle කරන්න පුළුවන්. ඒ වගේම motherboard එකට CPU එක install කරද්දී පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් මෙතනදී release mechanism එක අපිට තියෙනවා බොහොම secure විදිහට මෙන්න මේ විදිහට අපිට mechanism එක release කරගන්න පුළුවන්. ඒ වගේම CPU එක අපිට place කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී අපිට guides කීපයක් තියෙනවා, notch කීපයක් තියෙනවා. මේක හරියටම align කරගන්න. ඉතින් බොහොම secure විදිහට මේක නැවතත් mount කරාට පස්සේ මේ system එක හරහා අපිට secure කරගන්න පුළුවන්. air cooling වගේම liquid cooling වලටත් motherboard එක support කරනවා. ඉතින් විශේෂම liquid cool එකක් ආපුවම අපිට ලොකු CPU block එකක් තියෙනවා. මේ block එකට අවශ්‍ය කරන විදිහට හොඳ ඉඩක් මෙතනදී අපිට දීලා තියෙනවා design එකෙන්ම. motherboard එකේ PCB එක layers 6ක් පාවිච්චි කරන PCB එකක්. මෙතනදී server grade material තමයි website එකේ සඳහන් වෙන විදිහට පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් black carbon design එකක්, color scheme එකක් කියන්නේ. ඒ වගේම server grade 6 layer PCB එකක් තමයි මෙතනදී පාවිච්චි වෙන්නේ. ඉතින් මේ PCB එකේ layers ගන්න වැඩි වෙන්න මේ හරහා අරගෙන යන power එක කොච්චර දුරට අරගෙන යන්න පුළුවන්ද, ඒ වගේම temps දරා ගැනීමේ හැකියාව මේ හැම දෙයක්ම වැඩි වෙනවා. ඉතින් මේකේ අවසාන ප්‍රතිඵලය තමයි MPG series එකට එද්දී performance oriented විදිහට motherboard එකේ හැම දෙයක්ම design වෙලා තියෙන එක. ඕනම powerful graphic card එකක් connect කරන්න පුළුවන් PCI E Gen 4 X16 graphic card slot එක තියෙනවා. මෙතනදී MSI steel armor bracket එකක් තමයි මෙතනදී තියෙන්නේ. මේ හරහා ඔයාගේ graphic card එක කොච්චර stress එකක් motherboard එකට දැම්මත් ඒක දරා ගන්න පුළුවන් විදිහට stainless steel වලින් අපිට reinforcement එකක් තියෙනවා. ඉතින් මේ හරහා අපේ graphic card එක කිසිම ප්‍රශ්නයක් නැතුව motherboard එකට in කර ගැනීමේ හැකියාව තියෙනවා. storage විදිහට ගත්තොත් අපිට මෙතනදී PCI E Gen 5 slot එකක් තියෙනවා වගේ high speed storage වලට. ඒ වගේම PCI Gen 4 slots මෙතනදී තවත් අපිට තියෙනවා වගේ storage එක expand කරගන්න. ඉතින් ඔයාගේ build එකට අවශ්‍ය කරන විදිහට boot drive එක high speed Gen 5 එකක් පාවිච්චි කරන්න වගේම ඔයාගේ cache එහෙම නැත්නම් storage එක connect කරගන්න ඔයාලට ලොකු option range එකක් මෙතනදී තියෙනවා. ඒ වගේම SATA ports විදිහට ගත්තොත් අපිට මෙතනදී SATA ports 6ක් තියෙනවා ඔයාගේ hard drive, mechanical hard drives එහෙම නැත්නම් SSD SATA interface එකෙන් එන connect කරගන්න. අපිට DDR5 RAM slots 4ක් මෙතනදී තියෙනවා. ඉතින් megahertz 6000 දක්වා ඔයාට මෙතනදී RAMs connect කරන්න පුළුවන්. ඉතින් DDR5 RAM වලදී අපිට අඩුම RAM stick එක එන්නේ 16GB. ඉතින් 16GB 4ක් එහෙම නැත්නම් 32GB වලින් මෙතනදී motherboard එකේ RAM configuration එක ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. RAM එක install කරද්දී අපිට මේ locks දෙකම මේ විදිහට අයින් කරගන්න අවශ්‍යයි. ඉතින් dual locking mechanism එකක් තමයි මෙතනදී අපිට තියෙන්නේ. motherboard එකේ cooling solutions වලට connect කරන 4 pin fan headers 7ක් motherboard එකේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ liquid cool එක all in one header එකක්, ඒ වගේම system fan 6ක් මෙතනදී connect කර ගැනීමේ හැකියාව තියෙනවා directly motherboard එකට. ඒ වගේම ඔයාට USB 3.1 වගේම USB 2 වලටත් අවශ්‍ය කරන connectors motherboard එකේ තියෙනවා. ඉතින් ඔයාට case in එකේ තියෙන මේ USB 3 එහෙම නැත්නම් bracket එකක් විදිහට පිටිපස්සෙන් connect කරලා USB 3 connection එකක් ලබා ගන්න පුළුවන්. I/O panel එක ගැන කතා කරද්දී අපිට මෙතනදී BIOS flash කරන්න dedicated button එකක් වගේම CMOS clear කරන්න button එකක් තියෙනවා. ඉතින් performance mode එකේදී ඔයා hardware එකක් change කරොත් මේ දේවල් වලදී ඔයාට CMOS battery එක physical විදිහට ගලවන්න අවශ්‍ය නැහැ. clearing button එක පිටිපස්සේ තියෙනවා. ඒ වගේම onboard graphics RYZEN 7000 series එකේ හැම CPU එකේම onboard graphic තියෙනවා.
මේවා ඔයා පාවිච්චි කරනවා නම් GPU එකක් ඔයාට අවශ්‍ය නැත්නම් එතනදී ඔයාට outputs විදිහට HDMI සහ DisplayPort out එකක් තියෙනවා. මේත් එක්කම අපිට USB Type A ports 9ක් 2.5G LAN port එකක් සහ Type C USB port එකක් තියෙනවා. අපේ Wi-Fi port සහ audio interface එක අපිට motherboard එකේ බලා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි කතා කරා motherboard එක ගැන, මේකේ features ගැන, මේ ගැන ඔයා දැනුවත් වුණා කියලා විශ්වාස කරනවා. ඔයාට informed decision එකක් ගන්න පුළුවන්. ඔයාගේ ඊළඟ Ryzen build එකට එහෙම නැත්නම් Intel build එකට යනවා නම් MSI motherboard එක ඔයාට performance ද අවශ්‍ය වෙන්නේ, එහෙම නැත්නම් budget එකට යන්නද අවශ්‍ය වෙන්නේ, මේ හැම දෙයක් ගැනම focus කරන්න. ඉතින් මේ වගේ videos දිගටම අරගෙන එනවා. මේ video එක ගැන ඔයාගේ අදහස් අනිවාර්යෙන් පල්ලෙහා comment section එකේ දාන්න. subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් video එකකින්.